හොඳයි වැඩම වැඩහිඳ වදාරණ ගෞරවනීය පින්වත් මහා සංඝරත්නයන් අවසරයි සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික සත්පුරුෂ පින්වතුනි පින්වතියනි මේ සියලු දෙනාම එක්කහුව වෙලා දැන් බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට පින්තුනි මේ අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුයකමක් කරන්නට පානදුර සුපර් පැෂන් ආයතනයේ අධිපතිතුමා වන ජනක පීරිස් මහතාගේ හා නිරාශා පෙරේරා මැතිණියගේ ප්‍රධාන අනුග්‍රහයෙන් 2015-11-7 වන දිනට යෙදී තිබෙන පානදුර සුපර් පැෂන් ආයතනයේ 15 වන සංවත්සරයේ නිමිති කරගෙන ඒ කියන්නේ හෙටනේ ආයතනයේ ඉදිරි වැඩ කටයුතු සාර්ථකව පවත්වාගෙන යාම සඳහා ආශිර්වාද ලබා ගැනීමටත් ඩඩ්ලි පීරිස් මහතා හා එම මැතිණිය ඇතුළු පවුලේ සියලු ඥාති හිත මිත්‍රාදීන්ටත් ආයතනයේ සියලු කටයුතු සාර්ථකව කරගෙන යාමට උරදෙන සියලු සේවක සේවිකාවන්ටත් සෙත් පැතීමේ අරමුණෙන් තමයි මේ විදිහේ පින්කමක් සංවිධානය කරන්නේ. සමාජ සත්කාරමය ක්‍රියාවක් සිදු කිරීමේ මහත් ආශාවකින් යුතුවද මේ ධර්ම දේශනාමය පින්කම සංවිධානය කරනවා. පානදුර සුපර් පැෂන් ආයතනයේ නම පින්නතුනි අද ඉතිහාසගත වෙන දවසක්. ඔබතුමා මෙච්චර කාලයක් ව්‍යාපාර ශාස්ත්‍රයේ බබලෙන්න ඇති මෙච්චර කාලයක් ව්‍යාපාර ශාස්ත්‍රයේ දිදුලන්න ඇති නමුත් මේ වගේ මහා විශිෂ්ට කටයුත්තක් සිද්ධ කරන ජීවිතයේ පළවෙනි වතාව වෙන්න ඇති බණ කියවලා ඇති ඕන තරම් පින් අතේ වැඩ ඕන තරම් කරවලා ඇති පානදුර නගරයේ පිරීතිරී යන්න මිනිස්සුන්ට බණ අහන්න දෙනවා කියන්නේ මේවා හරි විශිෂ්ට පින්කම් මිනිස්සෙක් විදිහට ජීවිතේ ඉපදුනහම සිද්ධ කරගන්න පුළුවන් හරි වටිනාකමක් තියෙන මහා ශ්‍රේෂ්ඨ කටයුත්තක් අද මේ පානදුර නගර මැද්දේ සිද්ධ කරන්නේ මෙතුමා මට ආරාධනාව කරන දවසෙත් කිව්වා මේ වෙනදා මියුසිකල් ෂෝ එකක් ගහනවා කියවනේ මේ පාරත් ගැහුවට කමක් නැහැ නමුත් හරි වටිනවා ඒ සංගීත සංදර්ශනයක් බලන්න එනවට වඩා සංගීත සංදර්ශනයකට කොහෙන්ද මෙච්චර තෙරපුමක් සංගීත සංදර්ශනයට කොහෙන්ද මෙච්චර උද්‍යෝගයක් සංගීත සංදර්ශනයකට කොහෙන්ද මෙච්චර උවමනාව මේ උවමනාව මොකේද මේ උද්‍යෝගයේ මොකේද මේ තෙරපු මේ අවසාන අරමුණ ප්‍රතිඵලය තමයි පින්නතුනේ අපහසුවෙන් හරි මිනිස්සු එක්ක අහුවෙන්නේ බණ අහන්න අමාරුවෙන් හරි මිනිස්සු එන්නේ මොකේද පින්නතුනි බණ අහන්න ඒ නිසා මම ප්‍රාර්ථනා කරනවා අද මේ පින්නතුන් අහන බණ පදයක් ගානේ පානදුර සුපර් පැෂන් ආයතනයේ අධිපතිතුමා ඇතුළු පවුලේ සියලු දෙනාට එම සෙනෙහබර බිරිඳට දරුවන්ට නිරෝගී සම්පත් ලැබේවා ව්‍යාපාර ලෝකේ ජය ගන්න සියලු දෙනාගේ සාදුකාර මැද්දේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඔබතුමාට අප වෙන්න කැප වෙන්න සමාජ සත්කාර වෙනුවෙන් කටයුතු කරන්න
දසදහස් ගාණක් මිනිස්සුන්ගේ දුක සැප හොයලා බලන්න අවශ්‍ය යෝධ බලය යෝධ ශක්තිය මේ පින්කමේ ආනුභාවයෙන් ලැබේවා සාදු සාදු කියලා පදන්ට. පින්නතුනි ධර්ම දේශනාවට ප්‍රථම මං උද්දෘත කරන්න යෙදුණු ගාථා ධර්මය තමයි මම පින්නතුනි මේ ගාථාවෙන් ඕන තරම් බණ කියලා දෙනවා. නමුත් මට සිහිපත් වෙච්ච කල්පනා වෙච්ච කාරණයක් තමයි මේ විදිහේ ධර්ම දේශනාමය පින්කමක් සංවිධානය කරන්න ওই විදිහට ව්‍යාපාර ශාස්ත්‍රයේ කටයුතු කරන්න තියෙන්න ඕන පින්නතුනි ලොකු අවබෝධයක් මොකක් සම්බන්ධවද? මිනිස්සෙක් වුණාම ජීවිතේ මැරලා යන්න කලින් තේරුම් ගන්න ඕන කරන කරුණු කාරණා කීපයක් තියෙනවා. දැන් පින්නතුනේ මම මේ කියනවා මේවා අද ඉඳන් අහන්නත් ඕන මේ විදිහට හෙට ඉඳන් හැසිරෙන්නත් ඕන. එහෙම නැත්නම් නිකම් මේකේ බල් බලන් ඇවිල්ලා ගියාට තේරුමක් නැහැ. දැන් හෙට ඉඳන් අරමුණක් තියෙන්න. මිනිස්සෙක් වෙලා ඉපදුනහම ජීවිතේ තියෙන්න ඕන. හොඳ නරක තේරුම් ගන්න හොඳ දක්ෂපක්ෂකමක් තියෙන්න ඕන. හොඳ නරක තේරුම් ගන්නටත් පව්පින් තේරුම් ගන්නත් කළ යුත්ත නොකළ යුත්ත මොකද්ද කියලා තේරුම් ගන්නත් කිව යුත්ත නොකිය යුත්ත මොකද්ද කියලා තේරුම් ගන්නත් මිනිස්සුන්ට තියෙන්න ඕන මේ බුදුවරු උගන්වන අසේවනාච බාලාන පුරුදු වෙන්න. අසුරු කරන්න ඕන කවුද නැද්ද කියන එක පුරුදු වෙලා තියෙන්න ඕන. මේ අපේ ජනක පීරිස් මැතිතුමාට මේ වගේ කටයුත්තක් කරන්න හම්බෙන්නේ නැහැ. සත්පුරුෂ අසත්පුරුෂෝ තේරුම් ගන්න බැරි වුණා නම් කිසි කෙනෙකුට අනාගතයක් ඉදිරියක් දකින්න ලැබෙන්නේ නැහැ. සත්පුරුෂයෝ කවුද? පෞකාරයෝ කවුද? අසුරු කරන්න ඕන කවුද? නොකල යුත්තේ කවුද? පූජාච පූජනීයාන පිදිය යුත්තෝ කවුද නොපිදිය යුත්තෝ කවුද කියන එක තේරුම් ගන්නට බැරි නම් මම දැන් මේ ගෙදරින් එනකොටත් මෙතුමාට කිව්වා දැන් මට මේ දවස්වල හරියට නොයෙක් අසත්පුරුෂෝ විවිධ චෝදනා නගනවා. මිනිස්සුන්ට බුද්ධියක් තියෙන්න ඕන. මෙතුමා කියනවා ඔව් වහම තමයි හාමුදුරනේ. ඒ අවබෝධයක් තියෙන්න ඕන මොකේද? පෞකාරකම් නැති වෙන්න නම් පින්කාරකම් ඉස්මතු වෙන්න නම් මිනිස්සුන්ට හොඳ නරක තේරුම් ගන්න හැකියාවක් තියෙන්න ඕන. දැන් ඔය හොඳ නරක තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. මෙව්ව බල්ලොන්ට කිව්වට තේරෙනවද? සත්තුන්ට හොඳ නරක තේරෙන්නේ නැහැ. පින්නතුන්ට ලැබිලා තියෙනවා ජීවිතයේ ස්වර්ණමය අවස්ථාව. පින්නතුනේ හොඳ නරක තේරුම් ගන්නට. දැන් ඔය මෙහෙම කියනකොට මතක් වෙන්නේ නැද්ද මේ මොනවාද හොඳ මොනවාද නරක? කුසල කුසල් තේරුම් ගන්න පුළුවන් අර බුදුරු උගන්වන්නේ. අර සබ්බපාපස්සා කරන බුදුරු උගන්වනවා සියලු පව් නොකළ යුතුය. සියලු පව් නොකර ඉන්න පුළුවන් ආත්මයක් කියන්න බලන්න. මනුෂ්‍යාත්ම භාවය. මොකද්ද වමට දකුණට හැරෙන්න කියන්නේ? සියලු පව් නොකර ඉන්න පුළුවන් උත්තරීතර ආත්ම භාවයක් තමයි පින්නතුනි මනුෂ්‍යාත්ම භාවය. එනිසා මතක තියාගන්න මේ පාන දුරෙන් අද අදිෂ්ඨාන කරන්න. තුරංගේ සරණින් පන්සිල් අරගෙන සිල්වතුන් බවට පත් වෙලා ඉන්නේ. එහින්දා
ප්‍රාර්ථනාවක් කරන්න අද ඉඳන් එක අකුසලයක්වත් සිද්ධ කරන්නේ අධිෂ්ඨාන කරන්න එක වචනයකින්වත් පැහැදිලිද මං කියන එක වචනයකින්වත් පින්නතුනි මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා සංසාරේ කවදානම් ආය මිනිස්සු වෙලා උපදින්නද මේක වැරදි කියලා ඉගෙන ගන්න පුළුවන් එකම ආත්ම භාවය තමයි මනුෂ්‍යාත්ම භාවය හෙට ඉඳන් පිළිපදින්න වචනකින්වත් කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා කිසි කෙනෙක්ගේවත් හිතක් රිදෙනවා නම් පින්නතුනි රවණ්ඩවත් එපා එයිද මේ පව් පිරෙන්න තියෙන එකම ලොකුම ආත්ම භාවයක් තමයි මිනිසත් භාවය බුදුවරු උගන්වනවා සියලු මේ මහා විශිෂ්ට දේශනාව සියලු පව් නොකළ යුතුය එහෙනම් මිනිස් වෙලා ඉපදුනාම පුරුදු වෙන්න ඕනේ සියලු පව් නොකර ඉන්න දැන් ඔය සියලු පව් නොකර ඉන්න කියනකොට ඔයත්තන්ට හරි වැදගත් කාරණයක් තමයි පින්නතුනි ඔය කට වචනය පරිස්සම් කරගන්න එක ජීවිතේ බොහෝ අකුසල ධර්ම රැස් වෙන්නේ සමහර විට ඔය මේ පුරුදු වෙන්න ඕන ඔය මැරෙන්න කලින් පව් කරන එක නවත්තන්න කියන්න පින්නතුනි පව් තුලින් වැඩිපුරම සිද්ධ වෙන්නේ වෛරක්කාරය ඇති වෙන එක අපි පව් වැඩ කරනවා කියලා නිතරම කරන්නේ දැන් ඔය ඉස්සර වාගේ සත්තු මරණේ අඩුයි එතකොට එමිති ලොකුවට පව් කෙරෙන්නේ මිනිස්සු හරියට පුරුදු වෙලා ඉන්නවා අනේක පීඩාවට පත් කරලා අකුසල් කරගන්න අනේක අපහසුතාවයට පත් කරලා අකුසල් කරගන්න හොඳට කටයි වචනයයි පරිස්සම් කරගන්න උදාහරණයක් විදිහට ඔය මම හැමදාම මේවා කියනවා පින්නතුනේ හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා පුළුවන් ද නොකිය ඉන්න දැන් මම මේක කියනකොට මේ අපේ තරුණ මහත්තුරු ඔය පාරවල් ගානේ අම්මලා තාත්තලා දහස් ගාණක් සෙනග ඉන්නෝ කොහොමද 10-15000ක්වත් ඇදිනේ වැඩි මිසක් අඩු නැහැ හැම කෙනාම හිතන්න හාමුදුරුවනේ හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝවත් කියලා කතා කරන්නේ මුළු සමාජෙම පින්නතුන් දුස්චරිතෙන් වළකින්න ඕන මුළු ලෝකයක් සුචරිතේ හැසිරෙන්න ඕන මම කිව්වේ ඔය එක වචනයයි ඔය වචනේ පරිස්සම් කරගන්න එකේ වටිනාකම අදාළ වෙන්නේ බෞද්ධයන්ට විතරද මේක ಜಾති ભેදයක් නැහැ මේකට ආගම් ભેදයක් නැහැ පුරුදු වෙන්න හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා ඊළඟට පුරුදු වෙන්න හෙට ඉඳන් කිසි කෙනෙකුට ඔය ගෙවල් දොරවල් වල තියෙන ලොකු ප්‍රශ්නයක් නෙපින්නතුනේ මිනිස්සු හරියට සහ පුදුම විදිහට මේ හරියට කුණුහරුප කියනවා මිනිස්සු දැන් මේ අම්මලා තාත්තලා ඉඳගෙන කල්පනා කරන්න ඕන එකක් තියෙනවා මොකද්ද මම මේ වෙනකොට කුණුහරුප කීයක් විතර කියලා දෙනවා කොහොමද දෙකට වැඩියෙන් කියලා දෙනවනේ කොහොමද 3-4ක්වත් කියලා ඇතිව ජීවිතේ මේ වෙනකොට මොන 3-4ද කුණුහරුප පගෝදි ගණන් පළල ඇති මිනිස්සෙක් වුණාම හුරු වෙන්න ඕන මොකද්ද ඇත්තටම කියන්න පින්නතුන ඔය කුණුහරුපෙන් බැනලා තියෙන්නේ කාටද
අපි සම්මත් ජාතියකට අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? පින්නතුනි මේ ඇඟිල්ලක් උළුවස්සක හැප්පුණත් මිනිස්සු කුණුහරුප කියන්නේ. හොඳට පුරුදු වෙන්න. මේ වචනයක් පිට වෙන වාරයක් පාසා මේ නිකන් ගෙදර ඉන්න ගමන් ඔය බුදියාගෙන ඉන්නකොට කුණුහරුප කියනවාද? එහෙම කියවනවා නම් ඒ වල්ලෙට ඒවට වෙනම බෙහෙත් ගන්න ඕන. මේ වචන පිට වෙන්නේ කවුරු හරි වෙනුවෙන්. ඒ පිට වෙන වචනයක් ගන්න මොනවාද ඇති වෙන්නේ? නිකන් පාරේ යනකොට තෝතෝ කියා යනවද? නෑ. නිකන් ඉදගෙන ඉන්න කුණුහරුප කියනවද? නෑ. මේ දෙකම අර බුදුරු උගන්වන්නේ වාචාය සංවරෝ සාදු. වචනේ සංවරකම තියෙන්න ඕනේ. ඔය දෙක පිට වෙන්න වාරයක් ගන්න ඇති වෙන්නේ වෛරයක්. ඔය වචන දෙක පිට වෙන්න වාරයක් ගන්න ඇති වෙන්නේ තරහව. ක්‍රෝධය. ඒකේ අවසාන ප්‍රතිඵලය මොකද්ද? දැන් අර මෙහෙ ටවුන් එකේ චණ්ඩි ඉන්නවද? මෙහෙ නැතුව ඇති ඔය සමහර ටවුන් වල ඉන්නවා. බස් එකෙන් රුපියල් 150ක් ගන්නවා 200. ඔය වගේ තමයි කරන්නේ. එතකොට ඔය ගහ බැන ගන්නවා ඔය ඔට්ටු තට්ටු වෙන ඒවා. එහෙම මේ හරියට ආවොත් එහෙම පින්නතුනේ. බත් එකක් කාලා වතුර එකක් බීපුවම විස්මෘත්තා වැදෙනවා. එච්චරවත් පණක් නැහැ. ඔය සියලුම විදිහේ දේශය පතුරන පින්නතුන්ට කියන්නේ ඒවා හරි භයානකයි. මම මේක කියලාම ඉන්නම් මට ආය පානදුරේ බණවලට කියන එකකුත් නැහැ. මොකක් හරි ක්‍රමයකින් බලහත්කාරකමක් දේශයක් පිට වෙනවා නම් පිට වෙන සොරයක් ගානේ වෛරයක් ඇති වෙනවා. දන්නවද මේ වෛරය කොහොමද පිරිමහන්නේ කියලා? අර මතකද ඊයේ පෙරේද අර පොඩි එකා කපලා මැරුවා. අවුරුදු 5යි. කවුද කැපුවේ? අම්මා. පින්නතුනේ පිහියේ හැටියට ඒක අරම අතුල්ලලා කපන්න බෑ. බෙල්ලක් කැපිය හැකිද? රාත්තල් 30 40 කව බරක් අතට එන්න ඕන මොකේද? සමහරු කියනව නේද තොපි මරාගෙන මැරෙනවා කියලා. ඔවල් ලේසි නෑ කිව්වා කියලා. පේනවද මරාගෙන මරණ හැටි? පුතා මරලා අම්මා මැරුණා. වෛරේ කෙලවර. මිනිස්සු කියනව නේද ඔය කියන්නේ නැද්ද තොපි කනවා කියලා? මම දැකලා තියෙනවා බස් වල සමහර රියදුරු මහත්තුරු එහෙම දොස් පරස් කියනවා නෙමෙයි හොඳේ. බස් වලට එක්ක සෙනග ගන්න බැරි වෙලා වෙන බස් එකක් ගත්තාම පින්නොදෙන ටිකට් 3ක් ඇති. පිටිපස්සේ අල්ලනවනේ ග්ලාස් එක කුඩු වෙලා යන්න. රුපියල් 300කට විතර. වෛරය පිට කරන හැටි. මොකටද මිනිස්සු මේ හැල්මේ දුවන්නේ? හැම වෙලේම පිච්චි ඉන්නේ. හැම වෙලේම අනෙක් දිහා වෛරෙන් කාට හරි වැරදිච්ච ගමන් මිනිස්සු මොකද කරන්නේ? මිනිස්සුන්ගේ හිතවල තියෙන කැතකම එළියට එනවා. මිනිස්සු පුළුවන් තරම් නිමෙන්න ඕන පින්නතුනි. මිනිස්සු පුළුවන් තරම් සංසුන් වෙන්න ඕනේ. මිනිස්සුන්ට හොඳ ඉවසීමක් තියෙන්න ඕනේ. මේ කරුණු කාරණා නැති වුණොත් අත්වන ප්‍රතිඵලය මං ඊළඟට කියන්න. අර දැක්කද බදුල්ලේ ටවුන් එකේ පහුගිය දවස්වල අර අයියයි මල්ලි එක දිගට කපා ගත්තා. වෛද්‍යවරු කියනවා මේ හරි කරදරයක් මේ දෙන්න. ඇයි ඒ? දෙන්න දෙමාරුවට කපා ගන්නවලු පින්නතුනේ. මට මතක නෑ මේ පැත්තෙම දර ඉස්පිරිතාලේ ඉන්නකොට අත කපාගෙන ආවේ බද්ද කෙරුවට පස්සේ. අත කපලා බද්ද කෙරුවා.
ඉස්පිරිතාලෙට ගිහිල්ලා අත කපාගෙන ආවා. මේ සමාජෙච්චරට කුරිරුයි. මැදවච්චි. සුමානයක් ඇති. පුතා අම්මට පොරවෙන් කෙටුවා. දකින්න ඇති මං හිතන්නේ. මොනවාද මේ පිට වෙන්නේ? පිටුතුනේ මේ සංසාරේ අරගෙන එන වෛරය. මං යෝජනා කරන්නේ ඒකයි. මරෙන්න කලින් වෛරය නවත්තන්න. මේකේ පිරිමහන්න දෙයක් නැහැ. එදිරිවාදිකම් පිරිමහන්න දෙයක් නැහැ. වෛරක්කාරකම් පිරිමහන්න දෙයක් නැහැ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය කුසලස්ස උපසම්පදා කුසල් විතරක් කරගෙන මැරෙන්න පින්නතුනේ. සංසාරේ කවදානම් අපි ආයේ මිනිස් වෙලා උපදීද? සංසාරේ කවදා මේ වගේ ධර්මාසනයක් ඉදිරියේ ජීවමාන මගේ තථාගතයන් වහන්සේ ඉදිරියේ වැඩ ඉන්නාසේ මහා සංඝ රත්නය ඉදිරියේ ඉඳගෙන කවදානම් පින්නතුනි පන්සිල් අරගෙන බණ අහන්නද? සංසාරේ තිරිසන් වෙලා උපදී කිසි කෙනෙකුට කොලොප්පම් කරන්න එපා. සමහරු ඉන්නව නේද ඔය අර මන්ද මානසික පින්නතුන් ඉන්නේ. මානසික ආබාධ තියෙන අපේ පින්නතුන් ඉන්නවනේ සංසාරය කුසල. කවදාවත් පින්නතුනේ ඇත්ත අව탁සේරු කරන්න එපා. කවදාවත් කෙනෙකුට ඇඟිල්ල දික් කරලා ඔය අනෙකගේ අපිරිසුදුකම නිසා අපි බොහෝ දුරට අනෙකව හැල්ලු කරනවා පින්නතුනේ. කිසි කෙනෙක් පහත් කරලා කතා කරන්න එපා. මෙහෙම කතා නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මේවා පුරුදු කරන්න. මේවා පුරුදු නොකරොත් බල්ල බලල්ලු වෙලා උපදී. මාන්නකාරකම් තියාගන්න එපා. අපේ රස්සාව, අපේ තත්වය, අපේ තරාතිරම වෙනතුනේ ඒවා අපි ගාව තියාගන්න. ඒ මත කිසිදු මිනිසෙක් ඇති නැති පරතරය මත හෝ කිසිදු ભેදයක් මත අපහසුතාවයට නම් අදිෂ්ඨාන කරන්නද? මගේ කටින් හාමුදුරුවනේ හෙට ඉඳන් කිසි මිනිසෙක් ලැජ්ජාවට පත් කරන්නේ බුදු රුගන්නන්නේ. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංචි. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා. පුරුදු වෙන්න. කිසි කෙනෙකුට වෛර කරන්න එපා. කිසිවෙක් කිසිවෙකුට නිඳා නොකරේවා. අපි දන්නවා පින්නතුනේ ගෙවල් වල අනන්තවත් කුණුහරුපෙන් බැන ගන්න නැද්ද ගෙවල් වල? පානදුරේ පැත්තේ කොහොමද දන්නේ නැහැ. මං කියන්නේ අනිත් පැති වල ස්වභාවය. ඇති හැටි කුණුහරුපෙන් බයිනවා. කවුද බයින්නේ? දැන් මේ වෙනකොට මේ අම්මලා වේසි කියලා කී ගමනක් විතර බැනුම් අහලා තියෙනවා. කවුද බයින්නේ? සෙනෙහබර කසාද ස්වාමියා. පවු නැද්ද? පින්නතුනේ මිනිස් වෙලා ඉපදුනාම ඒවා නොකර ඉන්න ඕනේ. අපි ඕන තරම් දන්නවා. මේවා ඉතින් අහලා හෙට ඉඳන් මේ විදිහට නොකර ඉන්න ඕනේ. පින්නතුනේ දරුවෝ ඉස්සරහ අම්මට අමු කුණු හරපෙන් බයිනෝ. බයින්නේ නැද්ද? බයිනෝ. මොන පිරිමිකමද? දැන් මේ හිටගෙන බණ අහලා තාත්තලා කල්පනා කරන්න ඕන ඉඳගෙන ඉන්න උදවිය මොකද්ද? කොහොම හදවතට පොඩි තට්ටුවක් දාන්න. දාලා හදවතින් නිවාඩුව අහන්න මම මගේ බිරිඳට කී පාරක් කුණු හරපෙන් බැලලා තියනවද මගේ ළමයි ඉස්සර. ඇයි එහෙම බයින්නේ? පෞරුෂයක් නැහැ. ඇයි එහෙම බයින්නේ? පිරිමිකමක් නැහැ. ඇයි එහෙම බයින්නේ? පිරිමියෙක් වුණාම
දැන් මෙව තාත්තලාට කියලා වැඩක් නැහැ මං තරුණයන්ට කියනවා ඒ හින්දා. වෙලිච්ච ඉරුට නමන්න බෑ කැඩෙනවනේ. අමුව නැමෙහැකි. තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. මේ තරුණ කාලයේ තියෙන්නේ බොහොම ටික දවසයි. මේ කාලය තුල හොඳ පෞරුෂයක් හදාගන්න. තාත්තලා දැන් හදාගන්න බලන්න. හොඳ අභිමානයක් හදාගන්න. මොකද්ද තරුණයෙකුට තියෙන්න ඕනේ? පෞරුෂයයි අභිමානයයි. පින්නතුනේ තරුණයෝන්ගේ පෞරුෂය රැකෙන්නේ අර හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න. මිනිස්සුන්ගේ ක්වොලිටි එක තීරණය කරන්නේ කොහොමද? බුදුහාමුදුරුවෝ කොහොමද ක්වොලිටි එක තීරණය කරේ? අර කියනවා නේද? නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. මිනිස්සුන්ගේ ක්වොලිටි එක හරියට මැන්නේ බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ දේශනා කරනවා මිනිස්සු කියන කරන එකෙන් තමයි මිනිස්සුන්ගේ පෞරුෂය ක්වොලිටි එක නම්බුව ගෞරවය පෞරුෂය හැම එකක්ම පේන්නේ. ඔය සමහර ගෙවල් තියෙනවා නේද? පින්නතුනි මම මෙහෙම කිව්වට පානදුරේ පැත්ත එහෙම නැති වෙන්න පුළුවන්. හොඳේ. කට ඇරියොත් කී පාරක් තාතෝ කියලාද කතා කරන්නේ? මේ ගෙවල් වල වැඩිපුරම කතා කරන්නේ තාතෝ කියලා. ඒක තරුණයන්ට තරම් උචිත නැහැ. තරුණයෙක් වුණාම තියෙන්න ඕනේ. අර ඉවසීම ඇති වෙන්නේ පෞරුෂය තිබ්බොත් විතරයි. ඉවසන්න පෞරුෂයක් තියෙන්න ඕනේ. ඒ දැන් කුණුහරුප කියන සියලු දෙනාට මොකද්ද නැත්තේ? දැන් තරුණ මහත්තුරු හිතන්න ඕනේ මට පෞරුෂයක් තියනවද නැද්ද? පෞරුෂයක් තියෙන මිනිස්සුන්ට කුණුහරුප කියන්න බෑයි. ඒක තමයි ඒ නඩත්තු කර රකින්න ඒ ක්වොලිටි එක. මන් තරුණ මහත්තුරුන්ට යෝජනා කරනවා. ඒ ක්වොලිටි එක නඩත්තු කරන්න. තව කාරණයක් තියෙනවා මම මේකත් කියලාම ඉන්නම්. ඔය මේ පානදුරේ පැත්තේ කුඩු වයිස් තියනවද නැහැ? නසාතිකව නැතිවද මං හිතන්නේ. ඇත්තටම දන්නේ නැති ඉඳන්. බොහෝ පැතිවල ගංජා තියෙනවා. ඔය කුඩු වයිස් මේ පොඩි පැටව පෙති කාට් තියෙන කොල්ලොන්ගේ සාක්කුවල පෞරුෂයක් නැහැනේ. මේ පොඩි කොල්ලෝ බීඩි ගොඩවල් බොන්නේ. ඒ මොනවාද ඒකට කියන්නේ? පෙති බොනවා නෙමෙයි පෙති ගහනවා කියලානේ කියන්නේ. පෙති බීලා පෙති ගහලා මේ පොඩි කොල්ලෝ මට හරි දුකයි. පින්නතුනි බීඩි ගොඩවල් උරනවා. පෞරුෂයක් තියෙන ජාතියක් කොහොමද හදන්නේ? පෞරුෂයක් තියෙන ශ්‍රී ලාංකිකය කොහොමද බිහි කරන්නේ? තරුණ මහත්තුරුන්ට මං එකටම කරන යෝජනාව තමයි ඔය බාල වැඩ කරන්න එපා. ඔය නොකල යුතු නොගැලපෙන දේවල් කරන්න එපා. ඒ වගේ අපේ තරුණකම අපේ පෞරුෂය හීන වෙනවා. ඒ නිසා එකටම පුරුදු වෙන්න. ඔය සමහර තරුණයෝ ඉන්නවා දැන් ඔය අයිස් ගහන කොල්ලෝ කියන්නේ මේ නැතුව බෑලු. මේවත් එක්ක ඇති වෙලා තියෙන මේ හොරකම පානදුරේ තරුණයන්ට මං යෝජනාවක් කරනවා. එක්කහුව වෙන්න. පින්නතුනි මම මෙව්වා කියනවා කියලා මට තරජන ගර්ජන එමටයි. ඒවා ඉතින් නොකිය බෑ. ඔය විවිධ විදිහට විවිධ අපවාද නගනවා මේවා නවත්තන්න. නමුත් පින්නතුනේ නිවන් දකින්න නම් මේ ප්‍රජාව හදන්න ඕනේ. පින්නතුනේ මේ සමතේ විදර්ශනාව වඩන්න නම්
මේ තරුණ මහත්තුරු මේ මඩුවට ගෙන්න ගන්න ඕනේ. මේ ව්‍යායාමයේ ප්‍රතිඵල තමයි පින්නතුනේ මේ දවසින් දවස පේන්නේ. මේ ව්‍යායාමයේ ප්‍රතිඵල තමයි දසදහස් ගාණින් මේ අහන්නේ තරුණ මහත්තුරු එක්කහුව වෙන්නේ. පානදුරේට මං කරන යෝජනාව තමයි තරුණයෝ සේරම එකතු වෙන්න. තරුණ සංවිධාන එකතු වෙන්න. මේ නගරේ පුරාවට මේ කුඩු විකුණන ඒවා අයින් කරලා දාන්න. හෙට ඉඳන් තඩි ගහන්න කියනව නෙමෙයි හොඳේ මේ විකුණන මිනිස්සුන්ට. මත්පෙති ජාවාරම සිද්ධ කරන අයවලුන් පින්නතුනේ අපිට වෙඩි තියන්න පුළුවන් මේ යන විදිහට. ඇයි? කොල්ල කෝල් දීලා පොරොන්දු වෙනවා. හාමුදුරුවනේ පින්නතුනේ මේ විකුණපු තරුණයෝ කියනවා නැවැත්තුවා හාමුදුරුවනේ කරන්නේ නෑලු. ඒ වචන ඇහෙනකොටත් පින්නතුනේ මේ ධර්මයේ ආශ්චර්යය සම්බුද්ධ ශාසනේ චිරස්තදිය අවුරුදු 10 ගාණක් ඉස්සරහට යයි. ඒ නිසා මේ මද්‍රහුව චාරාව නවත්තලා දාන්න ඕනේ. ජාවාරම කරන පින්නතුන්ට මං යෝජනා කරන්න. ජාවාරම කරනේ මහත්තුරුන්ට මං කියන්නේ ඕක නවත්තන්න. කොහොමද දෙයනේ මේ අවුරුදු 15 16 නේ රුපියල් 20 30000ට පඩියට කඩවල් වල වැඩ කරන කොල්ලොන්ට අයිස් පැකට් විකුණන්නේ. මේ පාරේ සපත්තු මහන මිනිස්සුන්ට කුඩු පැකට් විකුණන්නේ. මම මේක අමුවටම කියලා දාන්නේ පින්නතුනේ වෙන මේක සරලව කියන්න ක්‍රමයක් නැහැ. ඔය වැඩේ නවත්තන්න. මේ සේරම එක්කහුවෙන්න දවසින් දවස අම්මලා තාත්තලා පුදුම විදිහට දුක් විඳිනවා. දෙමව්පියෝ කතා කරලා කියනවා හාමුදුරුවනේ මේ උදෙත් කොල්ල නැගිට්ටලු. ටික වෙලාවක් යනකොට කොල්ල එන්න කලින් පෙන්වවලු රුපියල් 1500 තියෙන තැන. පළවෙනි පාර අහනවලු 1000ක් නැද්ද කියලා. කවුද අහන්නේ? පුතා. දෙවෙනි පාර අහන්න අම්මා ඉඩ තියන්නේ නෑලු. ඇයි? හාමුදුරුවනේ දෙවෙනි පාර අහනකොට ඉඩ තිබ්බනම් හැන්දෑවට යන්න මුට්ටියක් නෑ කිව්වා. මගේ මට කියපුවා පින්නතුනේ මේ පොළවේ ගහනවලු. තුන්වෙනි පාර අහනකොට ඉඩ තිබ්බනම් ළඟට ගිහිල්ලා කටට කරලා හයියෙන් කුණු හරපෙන් බයිනවලු. යම්මා අඬා කියනවා හාමුදුරුවනේ කොල්ලා ගියපු ගමන් ගෙදරින් සමහර තාත්තලත් එහෙමයි. අම්මා ඉක්මනට යනවලු මොකේටද? කොහේ හරි වැඩකට යනවලු. වෙන කිසි දෙයකට නෙමෙයි අම්මා වැඩට යන්නේ. මොනා කරන්නද? පුතාට කුඩු ගහන්න සල්ලි හොයන්න. ඒක නැත්තම් මේක මෙහෙම ඛේද වාචකයක්. මැදවච්චි අම්මා මැරුවේ බොණ්ඩ යන්න එපා කිව්වා කියලා පොරවෙන් කොටලා. මේක නැති වෙනවා. මේක නවත්තන්න. මේ පොඩි කොල්ලෝ මේකෙන් බේරගන්න පානදුරේට මම කරන යෝජනාව එකතු වෙන්න. ධර්මයට අනුව හැසිරෙන්න. කිසි කෙනෙකුට අල්පනිත්තකින්වත් හානි කරන්නේ නැතුව මේක හරි මෛත්‍රී සහගතව නවත්තලා දාන්න. මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ජාති ආගම් භේදකින් තොරව හොඳ නිරෝගී සම්පන්න වෙන්න ඕනේ. හොඳ සෞඛ්‍ය සම්පන්න වෙන්න ඕනේ. හොඳ ව්‍යවසායකයෝ වෙන්න ඕනේ. හොඳට හම්බ කරන්න ඕනේ. එතකොට දියුණු වෙන්නේ අපේ රට පිනොදුනේ. අර බුදුරු ගන්නන්නේ. බුදුහාමුදුරුවෝ මංගල සූත්‍රයේ දේශනා කරේ ලෝක සත්වයාටමයි. විනයෝච සුසික්ඛිතෝ. තරුණයන්ට හොඳ විනයක් තියෙන්න ඕනේ. ධර්මාසනේ කළුද සුද්ධ කියලා බලන්න හම්බෙන්නේ.
ඒ සියලු දෙනාට ආයුරාරෝග්‍ය භාවය ලැබේවා. කැස්සක්වත් හැදෙන්න එපා පින්නතුනි බණ අහන්නද මේ පින්නතුන්ට. ලෙඩක් දුකක් කරදරයක් පීඩාවක් නම් දැනෙන්න එපා. හිංසාවක් දැනෙන්න එපා. සංසාරේ කවදාවත් දුගතියේ උපදින්න එපා. සුගතියේ උපදින්න ඕනේ. කවදාවත් සාපිපාසාවක් නොම වේවා. තිරිසං ආත්ම භාවය ජීවිතේ සංසාරේ කවදාවත් ලැබෙන්න නම් හොඳ නැහැ. සුගතිය ලැබෙන්න ඕනේ. මනුස්ස ලෝක දිව්‍ය ලෝක ලැබෙන්න ඕනේ. සසර කෙලවර සියලු දෙවියන්ට පින් අනුමෝදන් වෙන්න ඕනේ. අවසානයේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.